ප්‍රාතිස්කරි වුවාම තැනට කරපෙන විදිහට පැය වැඩි කරන්න බැහැ. එතන සතිය බෙදලා තියෙන්නේ. ඕල්ඩ් සොම් ගහනකට දවසක්, දවසක් ගහනවා R&B ගහනවා, දවසක් ගහනවා ඉලෙක්ට්‍රොනික මියුසික් ගහනවා. ඒ වගේ තියෙනවා. තව තියෙනවා නැවේ තියෙන වෙනම පබ්ස් තියෙනවා. නයිට් ක්ලබ් එකක් තියෙනවා. ඊපස්සේ තව තියෙනවා සන්ඩවුන් පාටි එකක්. සන්ඩවුන් පාටි එකේ ඉලෙක්ට්‍රොනික මියුසික් ගහලා ආයෙත් ඔය විදිහට අද මගේ දැක
එකක් හරි දීල අවුරුහරි එකක් කවල් කරන්න ඔය ගොඩක් දේවල් තුන නයිට් මෙන් දීලා ඊට පස්සේ තියෙනවා ටෙලිෆෝන් ටෙලිෆෝන් එකේ දෙකෙන් දැන් ඔල ඔන්න ඕන ටෙලිෆෝන් ලයින් එකේ කතා කරලා ෆෝන් ඔෆිස් එකේ හරි මේ මේ කතා අංශයට මේ මේ නම්බරේ ගන්න මේකට මේ නම්බරේ ගන්න කියන වගේ දිනුම් තැනට එහෙම අපේ ඩිපාර්ට්මන්ට් ගොඩක් තියෙනවා. ඒක කවුවත් නැහැ නේද මම හිතන්නේ. ඔක්කොම කෝල් එන්නේ මට. ඒක මම දැනගෙන ඉන්නවා හැම ඩිපාර්ට්මන්ට් එකකම මොකද හිට වෙන්නේ. ඒක කෝල් එක ක්ලෝස් කරන දේ මොනවද වෙන්නේ. FB එකේ දෙනවා මොනවද පොස් එකට ඒක ඔක්කොම දැනගෙන ඉන්නවා.